අද මාවල මයිෂල්ද පෙන්වන්න දෙන්නේ චීස් බිට්ස් එහෙනම් චීස් ක්‍රැකර්ස් කොහොමද හදාගන්නේ කියලා. අපි මුලින් බලමු ඒකට අවශ්‍ය කරන දේවල්. අද මම මේ ක්‍රැකර්ස් හදාන්න ලෑස්ති කරන් තියෙනවා. පාමෙසින් චීස් ග්‍රෑම් 50, ග්‍රේට් කරගත්තු චෙඩාර් චීස් ග්‍රෑම් 200, පාම් පිටි ග්‍රෑම් 120, බටර් ග්‍රෑම් 60, ලුණු කුඩු සහ මිරිස් කුඩු අවශ්‍ය ප්‍රමාණයට සහ අයිස් වතුර. අපි දැන් බලමු කොහොමද මේ ක්‍රැකර්ස් හදාගන්නේ කියලා. මුලින්ම කරන්නේ චීස් ටික මේ අපි ඒක දාගන්න බටර් කෑල්ල. ඊට පස්සේ මේ බටර් ටික චීස් ටික හොඳට මික්ස් කරගන්න ඕනේ. මේ මික්ස් කරගත්තට පස්සේ ඊට පස්සේ මම කරන්නේ මේකට දාගන්න පාම් පිටි ටික. ඒත් එක්කම මෙන්න මේ ලුණු පොට්ටකුත් දාගන්න ඕනේ. මම ලුණු වැඩි දාන්නේ නැහැ. මොකද පාමිසන් වල ගොඩක් ලුණු තියෙන හින්දා. දැන් මම මේකට මේ අයිස් වතුර ටිකක් දාගන්න. මේ ඩෝ එකට ඕනට අයිස් වතුර දාන්න නැහැ. මොකද එහෙම වුණොත් වෙන්නේ ඩෝ එකේ දියර ගතිය වැඩි වෙන. ඒකින්ද අයිස් වතුර දාගන්නකොට ඩෝ එකේ තෙතමනියත් එක්ක තමයි ප්‍රමාණය තීරණය කරගන්න ඕනේ. මේක හදා ඩෝ එක මම මේ කෑලි දෙකකට වෙන් කරගන්න. මොකද ඩෝ එක දිග අර ගන්නකොට නැත්නම් ප්‍රමාණාත්මක ලොකු වෙන හින්දා. මෙන්න විදිහට කෑලි දෙකකට ඩෝ දෙක හදාගත්ත පස්සේ දැන් මේ ඩෝ දෙක ඔයිල් පේපර් එකකින් ඔතලා විනාඩි 30ක් විතර ෆ්‍රිජ් එකේ තියාගන්න ඕනේ. මේ විදිහට විනාඩි 30ක් තියාගත්ත පස්සේ ඊට මම කරන්නේ මේ විදිහට එක ඩෝ එක මේ විදිහට ඔයිල් පේපර් එකකින් තියාගන්න. ඒක උඩ මම තව ඔයිල් පේපර් එකක් තියාගන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට මේක මම දිගට සාමාන්‍යයෙන් මිලිමීටර් 2ක් 3ක් වගේ ගණකමක් හිටින ගන්නට මේක දිගට ගන්න ඕනේ. මෙන්න මේ ගානට දිගට ගත්තා පස්සේ ඊට පස්සේ මම කරන්නේ මේක කමෙන්ට් එකක් මෙතන හරි 4ස් එහෙමත් නැත්නම් ඩයමන්ඩ් ෂේප් එකට කැමති කැඩයකට මේක කපා ගන්න පුළුවන්. මෙන්න ඒක කපා ගත්තට පස්සේ මේක තියෙන අයියේ මෙන්න ඒක රන් කරගන්න ඕන. ඊට පස්සේ මේ විදිහට හැරේ කපා ගත්තට පස්සේ මේ ටූත් පික් එකකින් හිල් හතරක් මෙන්න මේ විදිහට හදන්න ඕන.
විදිහට හිල් හදාගත්ත පස්සේ ඊට පස්සේ මම කරන්නේ මෙන්න මේ බේකින් ට්‍රේ එකට වීඩියෝ එකට අඩු කරගන්න. මෙන්න මේ විදිහට බේකින් ට්‍රේ එක අඩු කරගත්තා පස්සේ ක්‍රැකර්ස් ටික සෙල්සියස් අංශක 180 උෂ්ණත්වයකින් විනාඩි 15ක් විතර හොඳට බේක් කරගන්න ඕනේ. විනාඩි 15ක් විතර මෙන්න මේ විදිහට බේක් කරගත්තා පස්සේ දැන් මේක නිමෙන්න තියාගන්න ඕනේ. නිමෙන්න තියාගත්තා පස්සේ මම කරන්නේ ඊළඟට මේ විභාජනයකට අවශ්‍ය ප්‍රමාණයට ලුණු කුඩු සහ මිරිස් කුඩු දාගන්නවා. දාගන්න ඊට පස්සේ මේ හදාගත්ත ක්‍රැකර්ස් ටික තියෙනවා. මම දාගන්න මේ භාජනයට. ඊට පස්සේ මෙන්න මේ විදිහට හොඳට පොට්ටක් කලවම් කරගන්න ඕනේ. ඉතින් මෙන්න මේ විදිහට කලවම් කරගත්තට පස්සේ අපි දැන් බලමු කොහොමද මේක පිළිගන්නන්නේ කියලා. ඉතින් මෙන්න මේ විදිහට තමයි චීස් ක්‍රැකර්ස් හදාගන්නේ. ඉතින් ඔයගොල්ලෝ උත්සාහ කරලා බලන්න. නැවත වීඩියෝ එකකින් හමු වෙනතුරු සුබ දවසක්.